කොහොමද? ඉතින් ඔන්න මංගල උත්සව කාලයක් මේ ළඟ එන හින්දා හිතුවා වෙඩින් වලට යන ඕගොල්ලන්ට වෙඩින් එකකට යනකොට නැත්නම් මේ වගේ උත්සවයකට යනකොට කොහොමද ගෙදර ඉඳලාම ලස්සන මේකප් එකක් දාගන්න කියලා පෙන්නන්න. ඉතින් අද මේ ස්ටයිල් එක ඇවිල්ලා ඉන්දියන් ස්ටයිල් එකේ මේකප් ලුක් එකක් තමයි මම කරලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා ඔයගොල්ලන්ට දැන් වෙඩින්ග්ස් වලට යනකොට හෝම් කමින්ස් තියෙනවා, පාටිස් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලට ඔයගොල්ලෝ සාරි එකක් ඇඳලා යනවා නම් මේ වගේ ලුක් එකක් ඔයගොල්ලන්ට ලේසියෙන්ම ගෙදරදීම කරගන්න පුළුවන්. එහෙනම් ගිහලා බලමු කොහොමද මේ මේකප් ලුක් එක මම කරේ කියලා. ඉස්සලම කරන්න තියෙන්නේ මම අයිබ්‍රෝස් දෙක කරන එක. ඒක මම දැන් කරලා තියෙන්නේ. ඒක නිසා මම ප්‍රයිමර් එකෙන් තමයි පටන් ගන්නෙ. අද ප්‍රයිමර් එක විදියට මම පාවිච්චි කරන්නේ ජෝඩානා කියන මැටිෆයින් ප්‍රයිමර් එක. විශේෂයෙන්ම ඔයිලි ස්කින් එකක් තියෙන ඔයාලට පුළුවන් මේ ප්‍රයිමර් එක පාවිච්චි කරන්න. මොකද ගොඩක් වෙලා ස්කින් එක ඔයිලි වෙන්නේ නැතුව තියාගන්න උදව් වෙනවා මෙන්න මේ ප්‍රයිමර් එක. අද මම ෆවුන්ඩේෂන් එක විදිහට පාවිච්චි කරන්නේ ක්‍රේලොන් එකේ කියන පැන්කේක් ෆවුන්ඩේෂන්ස්. සාමාන්‍යයෙන් අපි දන්නවා අපේ ලංකාවේ වෙඩින්ග්ස් වලට යනකොට ගොඩක් දෙනෙක් පැන්කේක් ෆවුන්ඩේෂන් තමයි ගන්න කැමති. මොකද ගොඩාක් වෙලා අපේ මේකප් එක හොඳින් තියාගන්න ඕනේ නිසා. ඉතින් මම අද පාවිච්චි කරන්නේ FS36 කියන කලර් එක සහ ඔරියන්ටල් කියන කලර් එක. මේ කලර්ස් දෙක මික්ස් කරලා තමයි මම මගේ ෆවුන්ඩේෂන් එක කරගන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මතක තියාගන්න සාමාන්‍ය ක්‍රේලොන් එකේ ෆවුන්ඩේෂන් එකක් අපි කරද්දී වැඩිපුර වතුර දාගන්නේ නෑ. යම් ප්‍රමාණයකට ස්පන්ජ් එක තෙත් වෙන්න විතරයි අවශ්‍ය. වැඩිපුර වතුර වැටෙන්න අපේ ෆවුන්ඩේෂන් එක හරියාකාරව අපේ හමට ආලේප වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අර ස්පන්ජ් එක පෙඟෙන්න විතරයි අපි වතුර එකතු කරගන්නේ. මෙන්න මේ විදිහට අපි හොඳටම අපේ බෙල්ලේ කන් දෙකේ මුළු මුහුණෙම මේ ෆවුන්ඩේෂන් එක ආලේප කරගන්න. ඒත් එක්කම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ අත් කපපු එකක් නම් අඳින්නේ ජැකට් එක අත් දෙකෙත් ඒ පාටම ගන්න. ඊළඟට මම දැන් අද මගේ පොඩක් ඇක්නි එකක් දෙකක් තියෙන හින්දා මෙන්න මේ ඩර්මා කන්සීලර් එක පාවිච්චි කරනවා. ඒ ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලෝගේ ස්කින් ටයිප් එකට මැච් වෙන ඩර්මා එකේ කන්සීලර් එකක් පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට මම කන්සීල් කරගන්නවා මගේ ඇක්නිස් ටික. ඉතින් හොඳට මතක තියාගන්න මේ කන්සීලර් එක පාවිච්චි කරද්දී කන්සීලර් එක බ්ලෙන්ඩ් කරගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මම නැවතත් මේ ස්පන්ජ් එකෙන් මේ කන්සීල් කරගත්ත ඒරියා එක හොඳට කවර් කරගන්නවා. ඊළඟට ඕනම ෆවුන්ඩේෂන් එකක් අනිවාර්යෙන් අපි සෙට් කරගන්න ඕනේ හොඳට. ඉතින් මම අද පාවිච්චි කරන්නේ ක්‍රේලොන් එකේ ඉන TL5 කියන ට්‍රාන්ස්ලූසන්ට් පවුඩර් එක. සාමාන්‍යයෙන් අපේ ඒෂියන් ස්කින් ටයිප් වලට TL5 කියන කලර් එක තමයි හොඳටම ගැලපෙන්නේ. නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් ඊට වඩා ෆෙයා ස්කින් එකක් තියෙනවා නම් TL4 නම්බර් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට පවුඩර් බ්‍රෂ් එකක් අරගෙන හොඳට බෆ් කරගන්න ඕනේ ටිකක් වැඩිපුර හිටින්න පවුඩර් එක. මොකද සාමාන්‍යයෙන් අපි ෆික්සිං ස්ප්‍රේ එකක් පාවිච්චි කරන නිසා චුට්ටක් මම වැඩිපුර පවුඩර් එක දාගන්නවා. ගොඩක් වෙලා මේ දවස්වල හියුමිඩිටි එක වැඩි දාඩිය දාන හින්දා වැඩිපුර ෆවුන්ඩේෂන් එක හොඳට තියෙන්න ඕන නිසා. ඊළඟට ෆික්සිං ස්ප්‍රේ එකක් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ ඔස්ට්‍රේලියාස් කියන බ්‍රෑන්ඩ් එකේ ඉන්න රෝස් වොටර් ෆික්සිං ස්ප්‍රේ එක. ඉතින් මෙන්න මේ විදිහට හොඳට වේලෙන්න දෙන්න ඕනි මේ ෆවුන්ඩේෂන් එක. ඊට පස්සේ මම S2 යට නැවතත් අර TL5 කියන කලර් එක අරගෙන මෙන්න මේ විදිහට වැඩිපුර පවුඩර් චුට්ටක් දාගන්නවා මේ S2 යට බේක් කරගන්න. මොකද නැත්තම් මේ දවස්වල තියෙන වෙදර් එක හින්දා දාඩිය දාලා අපේ අයිලයිනර් එක බේරෙන්න බලනවා. ඉතින් ඒක නිසා තමයි S2 යට විශේෂයෙන්ම මෙන්න මේ විදිහට රින්කල් අප් වෙන්නේ නැති වෙන්න ටිකක් වැඩිපුර පවුඩර් දාගන්නේ අයි මේකප් එකට කලින්.
අද මම පාවිච්චි කරන්නේ Naked කියන පැලට් එකේ චෙරි පැලට් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ පැලට් එක තියෙන්නේ. හරිම ලස්සන බෙරි කලර්ස් තියෙන්නේ. ඉස්සෙල්ලා මම කරන්නේ මෙන්න මේ වගේ ට්‍රාන්සිෂනින් කලර් එකක් බින් කියන කලර් එක අරගෙන මෙන්න මේ විදිහට මගේ ක්‍රීස් එකට එකතු කරගන්නවා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ දිගින් දිගටම බලන්න පුළුවන් මේ අයි මේකප් එක කොහොමද වෙන්නේ. මේකේ කලර්ස් උත් මම හැම දෙයක්ම මෙතන මෙන්ෂන් කරලා තියෙනවා.
දැන් මගේ අයි මේකප් එක ඉවර නිසා මම අර වැඩිපුර අපි දාගත්ත පවුඩර් ටික මම අයින් කරගන්නවා. අයින් කරගෙන මගේ ඇහැ යට වෝටර් ලයින් එකත් මම අර උඩ කරා වගේම චුට්ටක් ස්මෝක් අවුට් කරගන්නවා මේ විදිහට ලස්සනට. ඊළඟට අද මම අයිලයිනර් එක බොටම් අයිලයිනර් එක විදිහට පාවිච්චි කරන්නේ කලබා එකේ එන වෝටර් අයිලයිනර් එක. ඉතින් මෙන්න මේ විදිහට මගේ වෝටර් ලයින් එකට මම දා ගන්නවා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා මේ වෝටර් ලයින් එක දිය වෙන්නේ නැතුව කොහොමද තියාගන්නේ කියලා. මම කලින් වීඩියෝ කිහිපයකදී මම ඔයගොල්ලන්ට පෙන්නලා දීලා තියෙනවා මේක සෙට් කරගන්න විදිහ. ඉතින් හොඳට මේ විදිහට වෝටර් ලයින් එකට ඉස්සෙල්ලා මේ පෙන්සිල් එකෙන් ඇඳගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඩාර්ක් කලර් එකේ එන අයි ෂැඩෝ එකක් අරගෙන ඒ අයි ෂැඩෝ එකෙන් මේ ඇඳගත්ත මේක සෙට් කරගන්න. දැන් මම කලින් පවුඩර් දාලා තියෙනවා. ඒක උඩ ඇඳ හින්දා මම මේක සෙට් කරන්නේ නැහැ අද. නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් එදිනෙදා ගමනක් බිමනක් යනකොට පොඩක් පවුඩර් චුට්ටක් දාලා ඩාර්ක් බ්ලැක් පවුඩර් එකක් වගේ දාලා සෙට් කරන්න. දැන් මම අයිලයින් එක අඳින්නයි යන්නේ. වියානකේ අයිලයින් එක තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ විදිහට ලස්සනට ටිකක් දිග ටී වින් අයිලයින් එකක් තමයි මම අඳින්නේ අද. මස්කාරා එක විදිහට පාවිච්චි කරන්නේ ජෝර්ඩාන් එකේ බෙස්ට් ලෙන්ත් කියන මස්කාරා එක. ඉතින් ඔයගොල්ලන්ට කැමති මස්කාරා එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම කොන්ටූර් කරගන්නයි යන්නේ මගේ මූණ. මම ජෝර්ඩාන් එකේ සිනමන් ස්පයිස් කියන බ්ලෂ් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ මූණත් කොන්ටූර් කරගන්න. ඉතින් මෙන්න මේක තමයි ෆයිනල් ලුක් එක. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලාත් හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.